අතේ තියෙන සුළු මුදලට මිලදී ගන්න පුළුවන් ජපන් වෑන් රථයක් හොයපු ඔයාට දැන් වීඩියෝ එකෙන් මං අරගෙන ආවේ ඉතාමත් සුළු මුදලකට මිලදී ගන්න පුළුවන් ජපන් වෑන් රථයක් ගැන විස්තර. මේ වෑන් රථය ගැන විස්තර කරනවා නම් මේක 40 නම්බර් නිසාන් චෙරි වැනට් වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. මේ වෑන් රථයේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. ඒ වගේම මේක සීට් පේළි තුනේ වෑන් රථයක් කියලත් ඔයාලට කියන්න ඕනේ. වෑන් රථයේ ඔරිජිනල් පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. ඒක නිසා අයිතිකරු මේ වෑන් රථය විකුණන්න තීරණය කරලා තියෙන්නේ 9,25,000ක මුදලකට. මේ වෑන් රථය බලනවා නම් ඔයාලට හොරණට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 078 87 14 512 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.